හොඳයි යාළුවනේ, සුබ දවසක්. අදත් ඔන්න අපි අලුත්ම වීඩියෝ එකකින් ඔයාලත් එක්ක සම්බන්ධ වෙනවා. මේ බොට් ට්‍රේඩින් කරන්නේ කොහොමද කියලා ගොඩක් දෙනෙක් අහලා තිබ්බා. ඒකට උත්තරයක් තමයි අපි අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මේ අපි ළඟ ඉන්න බොට් කෙනෙක් මෙන්න මේ විදිහට අපි අපේ ඩෙරෙව් ට්‍රේඩින් ඇකවුන්ට් එකට අපි අප්ලෝඩ් කරගන්නවා. බොහොම සරලයි. ඉතින් අපේ කම්පියුටර් එකට සේව් කරගත්ත බොට් මේ ආකාරයට අපි අපේ ට්‍රේඩින් ඇකවුන්ට් එකට ලෝඩ් කරගන්නවා. ඉතින් ඔයාලට ඒ වගේ බොට් එක මිලදී ගන්න ඕන නම් අපිට WhatsApp message එකක් දාන්න. ඒ ගැන අපි වෙනම කතා කරන්න පුළුවන් අපිට ඒ ගැන. ඉතින් මේ විදිහට අපි පොඩි ගාණක් හොයාගන්න බලන්න මේ ලයිව් ට්‍රේඩ් එකක් මේකට දාන්නේ. ඉතින් අපි වීඩියෝ එක චුට්ටක් වෙලා බලාගෙන ඉමු මේක කොහොමද කරන්නේ කියලා. ඉතින් ඇත්තටම අපිට නම් විශේෂ දෙයක් කරන්න නැහැ. මේකේ සෙටින්ග්ස් ටික පොඩ්ඩක් වෙනස් කරගන්නවා. මොකද ලොකු බැලන්ස් එකක් ඇකවුන්ට් එකේ නැති නිසා සාමාන්‍ය ඩොලර් එකක් විතර වගේ හොයන ටාගට් එකක් තමයි අපිට මේ වෙලාවේ තියෙන්නේ. ඉතින් අපි නම් ඇත්තටම ලොකුවට ඩොලර් 1000 2000 වගේ අපි කරන්නේ නැහැ. අපිට එහෙම කරන්න හැකියාවකුත් නැහැ. ඉතින් රිස්ක් එකක් තියෙනවා. ට්‍රේඩ් කරන එකේ රිස්ක් එකක් තියෙනවා කියලා අපි හැමෝම දන්නවනේ. ඉතින් ඒ නිසා අපි පුළුවන් තරම් පොඩි ඇමවුන්ට් වලින් ඩොලර් දෙකක් තුනක් පහක් වගේ ටාගට් එකක් දාගෙන තමයි මේ පොඩි බැලන්ස් එකක් දාගෙන අප් කරන්නේ. ඉතින් මේ විදිහට සෙටින්ග්ස් ටික හදාගෙන අපි බොට්ව රන් කරලා බලමු මොකද්ද කරන්න පුළුවන් කියලා. අපේ බොට් ටච් නෝ ටච් කියන ස්ට්‍රැටජි එක තමයි යූස් කරන්නේ. ඉතින් එයා මාකට් එක ඇනලයිස් කරනවා. ට්‍රේඩ් එකක් ගන්න හොඳම අවස්ථාවේදී තමයි බොට් ට්‍රේඩ් එක ගන්නෙ. ඉතින් අපිට විශේෂ දෙයක් කරන්න නැහැ. අපි අපේ ප්‍රොෆිට් එක ඒ වගේම ලොස් එකක් යනවා නම් ලොස් එක නතර වෙන්න ඕනේ ගාන ඉනිෂියල් ස්ටේක් එක වගේ දේවල් විතරයි අපි මෙතන හදන්නේ අපේ ඇකවුන්ට් බැලන්ස් එක අනුව. ඊට පස්සේ බොට් ට්‍රේඩ් කරගෙන යනවා. අපිට බලා ගන්න පුළුවන් මේ අපේ දකුණු අත පැත්ත පල්ලෙහින් කොච්චර ට්‍රේඩ් ප්‍රමාණයක් දාලා තියෙනවද, කොච්චර ප්‍රමාණයක් ලොස් වෙලා තියෙනවද, කොච්චර ප්‍රමාණයක් ප්‍රොෆිට් වෙලා තියෙනවද කියලා. ඉතින් මේකෙදි වෙන්නේ එක ට්‍රේඩ් එකක් ලොස් වුණොත් ඒ ට්‍රේඩ් එකේ ලොස් වෙච්ච ඇමවුන්ට් එකට ස්ටේක් කරගෙන එයා ඒක රිකවර් කරලා දෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් වෙලාවට ලොස් යන ප්‍රමාණය අඩුයි. නමුත් අපි දිගින් දිගටම බොට් රන් කරන්නේ නැහැ එක දිගට. අපි සෙෂන් තුනක් විදිහට තමයි දවසේ එහෙම කරන්නේ, උදේ වරුව දවල් හවස වගේ. ඉතින් අපිට වෙලාව තියෙන විදිහට අපි කරනවා. ඉතින් පොඩි ප්‍රමාණයක් තියෙන ඇකවුන්ට් එකේ ඔයාලගේ හැකියාව තියෙනවා නම් ඔයාලට ලොකු ගාණක් දාන්න පුළුවන්. ඒක ඔයාලා තීරණය කරන්න. ඉතින් මේකෙදි වෙන්නේ ස්ටේක් එක ලොස් වුණොත් ඒ ලොස් එකේ ඇමවුන්ට් එකට ඊළඟ ස්ටේක් එක වැටෙනවා. ඉතින් එතකොට ඒ වගේ දෙකක් තුනක් විතර ලොස් ගියොත් ඉතින් ලොකු ප්‍රමාණයක් යනවා. ඒ හින්දා පුළුවන් තරම් මුලින් ආරම්භ කරද්දි අඩු ගානකින් ආරම්භ කරන එක තමයි හොඳම දේ. ඉතින් ඔය විදිහට අපි ට්‍රේඩ් කිහිපයක් ගත්තාම අපේ ටාගට් එකට ආපුවාම ඔටෝමැටිකලි බොට් නතර වෙන්න තමයි හදලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට ඔයාලටත් කරන්න පුළුවන්, උත්සාහ කරන්න පුළුවන්. මුලින්ම ඩෙමෝ එකේ දවස් දෙක තුනක් විතරම ප්‍රැක්ටිස් කරන්න. අපි ගාව බොට්ලා 40ක් විතර වගේ ඉන්නවා. එකෙන් එක දාලා ඔයාලට ඇත්තටම වැඩක් කරගන්න පුළුවන් වෙයි කියලා හිතෙන එක විතරක් රන් කරන්න. ඉතින් මේ විදිහට පේන ඩොලර් මිලට ගන්න, ඒ වගේම අලෙවි කරන්න ඔයාලට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒවත් මේ වීඩියෝ එක පුරාවට වීඩියෝ එකේ අවසානට දාලා තියෙනවා. ඉතින් අපේ බොට් මේ වෙද්දි මං හිතන්නේ අපේ ටාගට් එක තිබ්බේ බිංදුව දශම පහක් වගේ earn කරගන්න චූටි ගාණක් දාපු නිසා. ඉතින් ඒක අපේ ඒජන්ට් එකට විඩ්‍රෝ කරගන්න විදිය කොහොමද කියලා බලමු. මෙන්න ස්ටේට්මන්ට් එකේ තියෙනවා අපි දාපු ට්‍රේඩ් වල හිස්ටරි එක. ඒකත් ඔයාලට චෙක් කරගන්න පුළුවන්. ඔයාලා ට්‍රේඩ් කරලා ඉවර වුණාට පස්සේ කොච්චර ප්‍රමාණයක් ප්‍රොෆිට් වුණාද, කොච්චර ප්‍රමාණයක් ලොස් වුණාද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු කොහොමද මේ උපයාගත්ත ඩොලර් ටික සහ බැලන්ස් එක නැවත අපේ ඒජන්ට් ඇකවුන්ට් එකට දාගන්නේ කියලා. ඒ විඩ්‍රෝල් ප්‍රොසෙස් එකත් මම මෙතන දාලා තියෙනවා. ඉතින් ගොඩක් සරලයි. අපේ ඒජන්ට් නේම් එක චාමර මధుසංක ධර්මසේන. ඉතින් ඒකේ තියෙනවා අපේ කන්ටැක්ට් ඩීටේල්ස්. අපිට WhatsApp message එකක් දාන්න බොට්ලා මිලදී ගන්න අවශ්‍ය නම්, ඊට අමතරව ඩොලර් බයි සෙල් කරගන්න අවශ්‍ය නම්, මේ වගේ පුංචි පුංචි ස්ට්‍රැටජිස් දැනගන්න ඕන නම් අපිට මැසේජ් එකක් දාන්න. මැසේජ් එකක් දාන හැම වෙලාවකම ඔයාලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඩීටේල්ස් ගත්තේ කොහෙන්ද කියන එක WhatsApp message එකේ සඳහන් කරන්න. ඉතින් මේ විදිහට චූටි ගාණක් උපයලා අපේ දවසේ වියදම කවර් කරගන්න අපි උත්සාහයක් දරමු ඩෙරෙව් එකෙන්. ඉතින් ඔයාලටත් සුබ පතනවා මේ විදිහට ඉස්සරහට වැඩ කරගෙන යන්න. අපිට WhatsApp message එකක් දාන්න වැඩි විස්තර සඳහා. හොඳයි. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට.